දියවැඩියාව හෙවත් සීනි බොහෝ දෙනෙක්ට අද පවතින රෝගයක්. මේ සඳහා ඔබ ගන්නා ආහාර පාන ප්‍රධාන හේතුවක් වෙනවා. දියවැඩියාව සුළුවෙන් පවතින අයෙකුට බෙහෙත් මගින් එය පාලනය කර ගැනීමට හැකි වුවත්, බොහෝ සෙයින් වැඩි අයට රුධිරයේ සීනි මට්ටම පාලනය කර ගැනීම සඳහා ඉන්සියුලින් භාවිතා කරන්න සිද්ධ වෙනවා. අද අපි බලමු රුධිරයේ සීනි මට්ටම වැඩි කරන ආහාර වර්ග පහක්. අංක 1 කේක්. අපි බොහෝ ආස කරන කෑම වර්ගයක් තමයි කේක්. ඒ වගේම අයිස්ක්‍රීම්. කුඩා දරුවන්ගේ පටන් වැඩිහිටියන් දක්වා ආස ආහාරයක් අයිස්ක්‍රීම්. ඒ වගේම බිස්කට්. බිස්කට් වලත් බොහෝ සෙයින් සීනි මට්ටම. ඔබ එදිනෙදා ආහාරයට ගන්න බිස්කට් ප්‍රමාණය අඩු කිරීමෙන්ද ඔබගේ සිරුරේ සීනි මට්ටම අඩු කරගන්න ඔබට හැකියාව පවතිනවා. ඒ වගේම අංක 4 චොක්ලට්. ඔබත් අද සිට මෙම ආහාර භාවිතයට ගැනීමෙන් වැළකීමෙන් රුධිරයේ සීනි මට්ටම හෙවත් දියවැඩියාව අඩු කරගන්න පුළුවන්. අවසාන වශයෙන් අංක 5 බීම වර්ග. සියලුම කෘත්‍රිම රසකාරක යෙදූ බීම වර්ගවල සීනි අඩංගු වෙනවා.